ඔය කැමරා ඔන් කරලා තියා කියන්නේ. හලෝ පොඩ කතා කරලා ටෙඩියෙක් දෙන්න කතා කරේ. වීඩියෝ එකට ප්‍රථමයෙන් කියන්නේ මේ රුපියල් 10 කාසිය බිට්කොයින් එකක් බව සලකන්න. බිට්කොයින් එක සාමාන්‍ය අතින් අල්ලන්න බෑ. ඒ වුණාට මේක බිට්කොයින් එකක් කියලා හිතාගන්න. ටිපර් වෙන්න එපා. පොඩි චූටිම චුට්ටිම චුට්ටි ප්‍රශ්නයක් අහනවා. බිට්කොයින් එකද වටින්නේ මේ ටෙඩියද වටින්නේ? බිට්කොයින්. ඔයා දින්නා. ඔයා හරියට උත්තරේ දුන්නා. කොහෙන්ද දැනගත්තේ? ඔයාලත් බිට්කොයින් ගැන දැනගන්න ඕන නම් අනිවාර්යයෙන් රතු පාට බොත්තම බලලා මාව බලන්න. එයා ආසම පාට රෝස පාට. මං ආසම පාට නිල් පාටනේ. එයා නිල් පාටට කැමති. මාත් කැමති නිල් පාටට නෑ අයියේ. මෙයා කැමති පාටට මාත් කැමති. කොහොමද ඔය කතාව? පට්ට පොරක්. Welcome බයි. මල්ලි ඕනද? කොල්ලොන්ට දෙන්න නෑ බෑ. පොලිමේට ඉතින් කවද තෝරගන්න කියලා හිතා ගන්න බෑ. අපි ආදරයට බාධා කරන්න එපා ආන්ටි ඈ. බිට්කොයින් එකද වටිනාකම වැඩි, මෙන්න මේ ටෙඩියද වටිනාකම වැඩි? ටෙඩියා තමයි. ඔයා ටෙඩියා. ඔය මාද බඩු දෙකන්නේ පුටුවක් බලන වාඩි කරන්නකෝ. මාගේ දෑස දෙස බලනු. දැන් ඔබ ඔයා වල්ලීරියා. එපා නෑ නිකන් ඉන්න. මෙන්න මේ බිට්කොයින් එකද ලොකු, කියන්නේ වටිනාකම වැඩි, මේ ටෙඩියද වටිනාකම වැඩි? කොයින් එක වටිනාකම වැඩි ඉතින්. ඉතින් ඒක තමයි මං ඉතින් මුලින් කිව්වේ සල්ලි වලින් ගත්තොත් කොයින් එක වටිනවා කියලා. ඒ මට බයිනව නෙමෙයි. මං මුලින් හරි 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 සෝරි සමා වෙන්න. එපා නෑ නිකන් ඉන්න කියන්නේ. ඈ? එපා නෑ නිකන් ඉන්න කියන්නේ. මං දැන් ඒ කියන්න ඕනද? බෑ. කියන්න කියන්න ටෙඩිය දෙනවා. එපා නෑ නිකන් ඉන්න. හරි. එපා නෑ නිකන් ඉන්න. ඔයාට ඕනි කිව්ව හින්දා දෙනවා. පාන් කෑල්ලක් කාලා වැඩේ පටන් ගමු. Thank you. ආ මට හොඳ ජෑම් දුන්නා. පාන් ප්‍රොමෝෂන් එකක් වෙනවා මේක. පාන් කෑල්ලකින් පසු සුපුරුදු වැඩසටහන. බිට්කොයින් එකද වටින්නේ නැත්තම් මෙන්න මේ ටෙඩියද? බිට්කොයින් එක නෑ. ඇයි මාව දාලා ගියා? මොකද? Thank you. අනේ thank you ගොඩක් thank you. Hello නංගි. ඒ බය වුණේ ඇයි? මේ අයින් වෙලා කතා පොඩ්ඩක් කතා කරලා ටෙඩියක් දෙන්න. මගේ පුංචි ටෙඩිය ඔයාලට එපා දානේ. එපා නම් නිකන් ඉන්න මම පස්සේ යන්නේ නෑනේ. පිස්සුද? ඒ පස්සෙන් ගියා කියලා හිතන්න බෑ. ඒ කෑල්ල දාන්න එපා කෙටියේ. පස්සෙන් ගියපු කෑල්ල. නෑ ලොකු සීන් එකේ එපා නම් නිකන් ඉන්න මේ පිස්සු පස්සෙන් යන්න. මෙන්න මේ බිට්කොයින් එකද වටින්නේ නැත්තම් මෙන්න මේ ටෙඩියද වටින්නේ? බිට්කොයින් එක. ඒ නැති ක්‍රිප්ටෝ ගැන දැනගන්න අනිවාර්යයෙන් රතු පාට රවුම් පොත්තම බලාගෙන යන්න. ෆලෝ කරලා තියෙන්නේ බා. මෙහා බොත්තම ඔබලා. ආ බයි. වීඩියෝ දැකලා තියෙනවද? ඒ වීඩියෝ දැකලා තියෙනවලු. ආ ඒක තමයි නැවතුනේ. හරි. Thank you..